ආයිබෝවන් කියලා ඔයාලා අදත් මගේ නර්ස් චම්පි channel එකට මම පිළිගන්නවා. අද වීඩියෝ එක හරහත් මම බලාපොරොත්තු වෙනවා ඔයාලා මගෙන් අහලා තිබ්බ ප්‍රශ්න කිහිපයකට පිළිතුරු දෙන්නත් ඒ වගේම ඔයාලට මේ වෙලාවේ වැදගත් වෙයි කියලා හිතෙන උපදෙස් ටිකක් දෙන්නත්. ඒකට හේතුව තමයි මට පහුගිය සති කිහිපය තුළ ඕගොල්ලන්ගෙන් ලැබුණ මැසේජස්, ඊමේල්ස් ඒ වගේම මගේ වීඩියෝ වලට ලැබුණ කමෙන්ට්ස් ඔක්කොම එකතු කරලා තමයි මම අද මේ වීඩියෝ එක ફોකස් කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා NMC එක ඉල්ලන English language requirements for example IELTS වල ස්කෝ එක වෙනස් කරයිද කියලා. ඉතින් මම මේ දැන් මොහොතකට කලිනුත් NMC වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවා. ඒගොල්ලන් දැනට නම් එහෙම දෙයක් කියලා නැහැ. ඉතින් දැනට මම දන්න තරමට English language requirements ඒ විදිහටමයි OAT හරි IELTS හරි වගේම තමයි. ඒ දෙකම තමයි. ඒ දෙකෙන් එකක් තමයි ලංකාවේ ට්‍රේන් වෙච්ච නර්ස් කෙනෙකුට අදාළ වෙන්නේ. එතකොට මම ඊට අමතරව මේ දවස්වල දැක්කා Facebook එක හරහා ගොඩාක් මැසේජස් ෂෙයා වෙනවා ඔයාලා අතර. ඒ අතරේ මම කීපයක් දැක්කා. ඔයාලට එක එක අය දාලා තියෙනවා UK හරි අනිත් රටවල් වලට මම දන්නේ අනිත් රටවල් ගැන UK වලට යන්න කැමති අයට මේ නම්බර් එකට අමතන්න මේ වට මැසේජ් කරන්න මේ වටේ ඔයගලන්ගේ CV වන්න ඒ විදිහට කියලා. ඉතින් මම දන්න මේ මගේ ජීවිත කාලයත් එක්ක තියෙන අත්දැකීම් එක්ක මම කියන්නේ හැම දකින හැමදේම විශ්වාස කරන්න එපා. ඔයාලා තමන්ගේ පුද්ගලික මොනවා හරි details යවන්න කලින් හරියටම ඒ යවන කෙනා හරි කෙනෙක්ද විශ්වාසවන්තද කියලා හොයලා බලන්න. මොකද හරියටම මෙහි වෙන දේ මම දන්නවා. ඉතින් ඒ නිසා ඔය easy path බලන්න ගිහිල්ලා ඕගොල්ලන්ගේ අමාරුවෙන් හොයාගත්ත සල්ලි ඊටත් වැඩිය දේපොළ විකුණලා ඕගොල්ලන්ගේ ජීවිත කාලෙම නාස්ති කරගන්න වැඩ කරන්න එපා. හරියට ඒවා හොයලා බලලා මිසක් ওই දේවල් වලට ඕගොල්ලන් මම කියන්නේ ඒවා හොයලා බලන්න. හැබැයි ඒවට ඕගොල්ලන්ගේ data දීලා නිකන් අමාරු වැටෙන්න එපා. අපේ අය අවාසනාවකට වගේ පුරුදු වෙලා තියෙන්නේ ගොඩක්ම සත්‍ය තොරතුරු වලින් මිනිස්සුන්ව අමාරුවේ දාන දේවල්. ඉතින් ඒක මම දන්නේ කොහොමද අපේ අයගේ මොලේ ඔළුව මේවෙන් හදන්නේ කියලා. ඉතින් ඒ නිසා මට හරි දුකයි එහෙම ඔයාලා කිසිම කෙනෙක් එහෙම හුවෙනවා නම් මෙච්චර මම උපදෙස් දීලා මෙච්චර පාත් එක කියා දීලා ඕගොල්ලන් ඒවා බලන්නේ නැතුව ඕවට අහු වෙනවා කියන උඩත් හරිම කනගාටුයි. ඉතින් ඊට අමතරව මං හරි සතුටින් කියන්න ඕනේ මට ඒ අතරට හොඳ ජෙනුවින් විශ්වාසවන්ත ඊමේල් හම්බ වෙනවා ගොඩක් අවංක අයගෙන්. කියනවා ඒගොල්ලන් හරියට ඇප්‍රීෂিয়েට් කරනවා මේ උපදෙස්. ඒ වගේම අහිංසක බලාපොරොත්තු තියාගෙන ඒගොල්ලන් ඒ පාත් එකේ යනවා. මම ඒ අයට ඕන වෙලාවක උදව් කරන්නේ මේ හරිම අවංකවම හරිම සතුටින් කිසිම වාසියක් බලා ගන්න නැතුව. ඉතින් ඒ නිසා අනිත් එක කියන්න ඕනේ දැන් මම ඕගලන්ට මේ ළඟදි ෂෙයා කරා UK මම දන්න මම ඉන්න තැන රික්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක තියෙන පෝස්ට් එකක්. එතකොට ඒක මගේ YouTube channel එක හරහා නෙමෙයි ඇත්තටම මගේ Facebook channel එක හරහා තමයි ගියේ. ඉතින් එතන තියෙන ඔයාලගේ මුකුත්ම ඕනේ නැහැ. කෙලින්ම තියෙන ඕගොල්ලන්ගේ CV එක හදලා එතනට යවන්න. ඒගොල්ලන් ඊටු ටික බලා ගන්නවා. ඒ කියන්නේ කිසිම 7 පහක්වත් වේදම් වෙන්නේ නැහැ කිසිම process එකකට. ඔයාලට තියෙන එකම දේ
ඔයාලගෙන් ඉල්ලන මහන්සි වෙලා කරගන්න තියෙන එකම දේ තමයි IELTS හරි OAT හරි. ඒ කියන්නේ ඉංග්‍රීසි රික්වයර්මන්ට්ස් ඉල්ලන දේ කරගන්න විතරයි. ඊටු ටික ඔයගොල්ලන් ගාව තියෙනවා. ඔයගොල්ලන් ක්වොලිෆයිඩ් නර්සස්ලා අවුරුද්දකට වැඩිය එක්ස්පීරියන්ස් ලංකාවේ තියෙනවා නම් හොඳ CV එකක් හදලා යවල ප්‍රොසෙස් එක පටන් ගන්න විතරමයි තියෙන්නේ. ඉතින් හරිම කනගාටුයි මෙච්චර දේවල් තියෙද්දි සමහර අය වීඩියෝ එකේ මම කියන දේම ආපහු මගෙන් මිස් කළා. ඒ කියන්නේ වීඩියෝ එක බලන්නවත් මහන්සි වෙන්නේ නැහැ. ඉතින් අනේ මම දන්නේ නැහැ. ඇයි අපේ අය ගොඩක් අය හැමෝම නෙමෙයි සමහර අය ඇයි මේ ඉසිපාත් හොයන්නේ? තමන් උනන්දු වෙන්නේ නැතුව කිසිම දෙයක් කරන්න බෑ. මම මේ කියන්නේ මගේ අත්දැකීමෙන් මට කිසිම දෙයක් වාසනාවට ලැබිලා නැහැ. මට හැමදේම ලැබිලා තියෙන්නේ මගේ මහන්සියෙන්. එතකොට තමන් ફોකස් වෙන්න ඕනේ. තමන්ට දෙයකට ලං වෙන්න ඕනේ නම් ඒ ફોකස් වෙලා එතෙන්ට යන්න මහන්සි වෙන්න ඕනේ. ඒකම තමයි මහන්සි වෙනවා කියන්නේ ලේසි හොර පාරවල් හොයන එක නෙවෙයි. කවදාවත් හොර පාරකින් හොර දේවල් කරලා මම මේ වචනේම පාවිච්චි කරනවා අපේ සිංහල අයට අපිට දැනෙන්නේ වචනේ නිසා හොර පාරෙන් ගිහලා කාටවත් හරියන්නේ නැහැ. එක කවදා හරි අහුවෙනවා. ලංකාව වගේ රටකදී අපි දැන් ගොඩක් අය පුරුදු වෙලා තින්නේ ওই වගේ දේවල්. ඒ වුණාට මේ වගේ රටකදී UK වලදී කොහේ මොනවත්වත් කවදාවත් හොර වැඩක් කරලා එතනින් එහාට යන්න බෑ අහුවෙනවා ජීවිත කාලෙම ඒවට දඬුවම් විඳින්න වෙනවා. ඉතින් ඒ නිසා මේ හොර වැඩ පුරුදු කරන්න අපේ ගොඩක් අය පුරුදු වෙලා තියෙනවා. මොකද ඊසි පාත් එක නිසා. ඒ වගේ ඒවට අහු වෙන්න එපා. ඒ වගේ දේවල් කරන්නත් එපා. මොකද අපේ හරි දේ කරොත් කවදාවත් අපිට වරදින්නේ නැහැ. අවාසනාවකට වගේ හරි දේවල් කරන්න ගොඩක් අය අපි උනන්දු කරන්නේ. ඉතින් මම අද මෙතන ඉන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ මගේ වාසනාවට නෙමෙයි මගේ මහන්සියෙන් ආපු ගමනක්. මම කවදාවත් හිතුවේ නැහැ මම මෙතනින් තමයි නවතින්නේ කියලා. මම තැනකට ආවම මං එතනදි හිතුවේ එතනින් එහාට මට කරන්න පුළුවන් මොනවද? කාට හරි එතනින් එහාට මට උදව්වක් කරන්න පුළුවන්ද? මගේ තියෙන ඇබිලිටිස් වලින් මට තවම මෙතනින් එහාට මොනවද කරන්න පුළුවන් කියන එක මම හොයලා බලලා කරපු දේ විතරමයි. මම කවදාවත් මට මේ තැනට එන්න ඕනේ කියන එක මම මෙතනින් නවතින්නේ කියලා ફોකස් කරේ නැහැ. මම ඉන්න තැන ඉඳන් තව ස්ටෙප් එකක් යන්නේ කොහොමද කියන එක තමයි මම හැම වෙලේම බැලුවේ. ඒ නිසා තමයි මම අද මෙතන ඉන්නේ. ඉතින් මම බලන්නේ ඉන්න තැනින් ඉඳගෙන ඔයාලට මට කරන්න පුළුවන් උදව්වක් මේ විදිහට කරන්න. ඉතින් මම ආයෙමත් කියන්නේ ලේසි පාරවල් හොයන්න එපා. මහන්සි වෙන්න ફોකස් කරලා ඔය කියන ටික ඔයාලට ඕනේ UK නර්ස් කෙනෙක් වෙන්න නම් අනිවාර්යෙන් ඔය මේ OET හරි IELTS හරි දැනට ඉල්ලන රික්වයර්මන්ට්ස් කරගන්න. ඊට පස්සේ අර වෙබ්සයිට් එකේ මම කියලා තියෙන විදිහට ගිහිල්ලා ඒ වීඩියෝස් ෆලෝ කරලා ඇප්ලයි කරන්න. හරියට ඔය පාත් එක ගිහිල්ලා ෆලෝ කරලා යන කෙනෙකුට ඕන වෙලාවක මම උදව් කරනවා. මේ ඒ කියන්නේ මට දැනෙනවා මේ පාත් එක ෆලෝ කරලා උනන්දු වෙලා අවංකවම වැඩ කරනවා කියන්නේ ඔයාලා ඇත්තටම ફોකස් වෙලා ඉන්නවා. ඔයාලට ඕනෙමයි. මම ගොඩක් වෙලාවට සමහර ඒවට කමෙන්ට් කරන්නේ නැත්තේ හරීම ඒවට උත්තර දෙන්නත් මම කාලේ නාස්ති කරන්න අකමැති. මොකද ඒ තරමටවත් මේ තමන් වීඩියෝ එකවත් බලන්නේ නැතුව කියවන දේවත් බලන්න පෝස්ට් එකවත් බලන්නේ නැතුව ඒ ප්‍රශ්නෙම මගෙන් අහනවා. ඉතින් මම ඔයාලට උත්තර දෙන්නේ නැහැ. ඒකට හේතුව කාලය කියන එක හරිම වටිනවා. කවදාවත් කාලය නාස්ති කරන්න එපා. මොනවටවත් කාටවත් බැන බැන ඉඳලා වැඩක් නැහැ. තමන්ගේ ජීවිතේ තමන්ගේ පවුලේ අනාගතය අපිම හදා ගන්න ඕනේ. ඉතින් ඒ නිසා කවුරුත් තමන්ට කරලා දෙනකම් බලන් ඉන්නේ නැතුව තමන්ගේ දේවල් තමන් කරගන්න උනන්දු වෙන්න, මහන්සි වෙන්න, ලෝක රටේ වෙන්නේ මොනවද කියලා බලන්න. ඕන තරම් මේ මෙච්චර පහසුකම් තියෙන ලෝකේ මේ Google එකටම ගියාම ගොඩක්ම දේවල් හොයාගන්න පුළුවන්. ඉතින් තමන්ට යන්න ඕන තැනට තමන්මයි යන්න උනන්දු වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මට තව එකක් කියන්නම ඕනකම හිතුණා.
ගොඩක් අය දාලා තිබ්බා මගේ මේ වීඩියෝ වල කමෙන්ට් එකක් විදිහට මේ අනේ ඉතින් ඉංග්‍රීසි තමයි ප්‍රශ්නේ කියලා. ඒක අපිම හිතාගන්න දෙයක්. අපිම අපිටම දාගන්න කැප් එකක්. අම්, කවදාවත් තමන්ව තමන් පහත් තැනකට දාගන්න එපා. ඒකට හොඳම උදාහරණය තමයි මේ අපි ඉස්කෝලේ යන කාලේ අපි කවදාවත් අපි වැඩිම උනන්දුවක් උනේ නෑ අපේ ඉංග්‍රීසි ලෙසන්ස් වලට. අපි ඒ වගේම තමයි අපි නර්සින් ට්‍රේනින් කාලෙත් අපි ඉංග්‍රීසි ලෙසන්ස් කට් කර කර අපි හිටියේ. ඊට පස්සේ අපිට උවමනා වුණාම තමයි අපි උනන්දු වුණේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඊටත් අමතරව අපි කවදාවත් අපේ සෙකන්ඩ් ලැන්ග්වේජ් එකක් විදිහට අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න නිසා අපිට කවදාවත් පර්ෆෙක්ට් වෙන අය ඇති ඒ ඉංග්ලිෂ් ස්පීකින් මේ ස්කූල් එක ඉගෙන ගත්තා නම් ට්‍රේන් වුණා නම් එහෙම නැත්තම් ඒ පරිසරයක හැදුණා නම් නමුත් අපිට අපේ භාෂාව හුරු වෙලා තියෙන්නේ අපේ සිංහල භාෂාවට. ඉතින් අපි අර හරි ඇක්සන්ට් අපිට හරියටම එන්නේ නැහැ. ඒකට අපි ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. අපි සතුටු වෙන්න ඕනේ අපිට සෙකන්ඩ් ලැන්ග්වේජ් එක ටිකක් හරි කතා කරන්න පුළුවන්. අපි දන්නවා ටිකක් කියලා. අපේ එකම තියෙන ප්‍රශ්න තමයි අපේ ලාංකිකයෝ තමයි පොඩ්ඩක් අපිට වැරදුනොත් hina වෙන්නේ. කවදාවත් මේ එංගලන්ඩ් වල හරි මං හිතනවා අනිත් රටවල් වලත් එහෙම තමයි. කවදාවත් මේ ඒ වගේ රටක ගිහිල්ලා ඒ ජාතික කෙනෙක් අපි කතා කරන විදිහට අපේ වැරද්දක් දැකලා hina වෙන්නේ නැහැ. ඒකට හේතුව ඒගොල්ලන් දන්නවා ඒගොල්ලන්ට ගොඩක් වෙලාවට ඉංග්‍රීසි භාෂාවට වැඩි වෙන භාෂාවක් බෑ. එතකොට අපිට ඉංග්‍රීසි කියන්නේ සෙකන්ඩ් ලැන්ග්වේජ් එකක්. ඉතින් අපි මේ භාෂාවෙන් වැඩ කරනවා නම් ටිකක් හරි කතා කරනවා නම් ඒක අපිට තියෙන එක්ස්ට්‍රා ක්‍රෙඩිට් එකක්. ඒ නිසා අපේ ලංකාවේ කෙනෙක් අපිට hina වුණොත් ඇරෙන්න මේ අපේ වැරද්දක් දැකලා කවදාවත් ඉංග්‍රීසි කෙනෙක් අපිට hina වෙන්නේ නැහැ. අපි තාමත් මේ කතා කරනකොට අපි වැරදි වෙනවා. ඉතින් ඒකට ලැජ්ජ නැහැ. අපිට පුළුවන් විදිහට අපි කතා කරනවා, වැඩ කරනවා. අපි එහෙම කරලත් මේ තැන් වලට ඇවිල්ලා ඉන්නවා. ඒ කියන්නේ අපිට ඕනේ අපි පුළුවන් දේෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. තමන් වෙන්න ඕනේ. එතකොට අපිට උවමනා තැනට යන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ ඔයාලට මේ අර ටිකක් මට උනේ ඔයාලා මොටිවේට් කරන්න මේ වීඩියෝ එක හරහා. Tamanට කැප් එකක් දාගන්න එපා බෑ කියලා, ලිමිට් එකක් තියාගන්න එපා, බොරු හොර පාරවල් වලට ගිහිල්ලා නිකන් කාලේ නාස්ති කරන්න එපා. අනින් අයගේ වැරදි බල බල ඉඳලා තමන්ගේ කාලේ නාස්ති කරගන්න එපා. Tamanට ඕන තැනට යන්න උනන්දු වෙන්න. ඉතින් මම ආයෙවත් තවත් ඔයාලට වැදගත් වෙයි කියලා හිතෙන පණිවිඩ අරගෙන ඊළඟ වීඩියෝ එකකින් එනකම් ඔයාලට සුබ දවසක්. ඒත් එක්කම ඔයාලා බලාපොරොත්තු වෙන තැනට යන්න ඔයාලට හැකි ඉක්මනින් ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.